හදාගන්න හරි කාබ් එක ගිලුවම මේම තමයි තියෙන්නේ හරි මෙතන ඇන දෙකක් තියෙනවා යටින් හරි ඒ දෙක ගැලවුවන් පස්සේ මෙහෙම සෙට් වෙනවා හරි හරි එතකොට මේකෙන් තමයි කාබ් එක ඔන් ඔෆ් වෙන්නේ හරි රෝටර් එක කියන්නේ මේකට overflow එකක් තිබ්බොත් අපි කරන්න ඕනේ මේ ගලවන විදිය දැන් මම පෙන්නන්නම් මේක පින් එක ගන්න හරි මේක ගද්දි මෙතන තියෙනවා ජෙට් එක sorry needle valve එක හරි දැන් overflow එකක් තියෙනවා නම් අපි මේ needle valve එක යන තැන බලන්න ඕනේ මොන හරි කුණු තියෙනවද කියලා කුණු තියෙනවා නම් අපි මෙතනින් මුලන් කටින් පිඹුවොත් කුණු ටික එනවා නැත්නම් මේ needle valve එක බලන්න ඕනේ ගෙවිලාද කියලා මෙතන රබර් එකේ රින් එකක් වගේ තියෙනවා නම් ගෙවිලා මගේ එකේ ගෙවිලා තියෙනවා ඒකයි මේකේ overflow එකක් තියෙන්නේ මම අලුතෙන් ජෙට් එකක් ගෙනාවා දැන් බලමු කොහොමද ඒක දාන්නේ කියලා මෙතනට දාන්න තියෙන්නේ දැන්ට හයි කරලා පින් එක ගන්න. ඒ පෙට්‍රල් පිරෙද්දි මේක උඩට එනවා මේ ගානට තීදී ඔෆ් වෙන්න ඕනේ. මේක දැන් චෙක් කරනවා. මේක හයි කරන්න ඉස්සර අපි චෙක් කරමු.
ඉතින් පෙට්‍රල් පිරෙද්දි මේ ගානට දීලා ඕෆ් වෙන්න ඕනේ. ඕෆ් කරනවා නම් හරි. කියන්නේ මේ කෙලින් අතට තියෙන්න ඕනේ මෙන්න. හරි. ඕකේ පොසි. දැන් අපි බලනවා මේක හයි කරන්න ඉස්සර මේකේ ඕෆ්ලෝ එක තියෙනවද කියලා. නැත්නම් ආයෙ ගලව ඉන්න ඕනේ ඒකයි. දැන් හරි ජෙට් එක නීඩල් වැල් එක මාරු කරලා ලීක් කියන්නේ නැහැ. පෙට්‍රල් ඕපන් එකේ තියෙන. හරි දැන් අපි ලීක් එක බැලුවා. ලීක් එක ගන්නේ පෙට්‍රල් ඕෆ් කරා. බටේ ආයෙ ගැලෙවුවා. ඔව් පෙට්‍රල් බටේ. කෙලින් අතට තියන්න නෑ පෙට්‍රල්. හරි දැන් යන් අර පෙට්‍රල් බලමු කාබේ කොහොමද හයි කරන්නේ. දැන් අපි බලමු කාබේ කොහොමද හයි කරගන්නේ කියලා. Mari. Okay, light එක දාලා වීඩියෝ කරන්න. You want the light? You can. Yes, I said. Okay, light එක දාලා වීඩියෝ කරන්න. කාබ් එක හයි කරද්දි මෙතන රබර් එක හරියට තියෙන්න ඕනේ. කාබ් එක හයි වෙන තැනේ මේ රබර් එකත් එක්ක නැත්නම් මිස් ගන්න පුළුවන්. හරි. අපි දැන් හයි කරන ඉදී බලමු.
ගානට තද කරන්න නැත්නම් පුට ගියොත් තමයි. හරි දැන් අපි කාබ් එක හයි කරා. මේ ඇන තද කරද්දී අනිවාර්යයෙන්ම අතේ ගානට තද කරන්න පොට කිව්වොත් එන අමාරුයි. මෙතන ඇනේ. හරි. ඉතින් දැන් ස්ටාර්ට් කරලා බලමු. ස්ටාර්ට් කරලා බලමු. හරි. දැන් අපි බලමු ස්ලෝ මෝෂන් කොහොමද ඇඩ්ජස්ට් කරන්න කියලා. මෙන්න මේ නට් එකෙන් තමයි ඉවරට වෙනවා. එතෙන්දා ස්ලෝ මෝෂන් වමට කරොත් අඩු වෙනවා, දකුණට කරොත් වැඩි වෙනවා. කාබ් එක හයි කරද්දි මෙතන රබර් එක හරියට තියෙන්න ඕනේ. කාබ් එක හයි වෙන තැනේ මේ රබර් එකත් එක්ක නැත්නම් මිස් ගන්න පුළුවන්. හරි. අපි දැන් හයි කරන ඉදී බලමු.